රැපින් කරලා ඔව් ඔක්කොම කරලා මේ දෙනවා. හාල් පහයි කෑලි මිරිස් එකයි 150 140න් දැම්මා. ඩිස්කවුන්ට් පේනවනේ. කහ කුඩු 135 එක දැම්මා 130න්. ගම්මිරිස් කුඩු 125 එක දැම්මා 120න්. තුන පහ 181 දැම්මා 170න්. මිරිස් කුඩු 151 දැම්මා 140න්. 1825යි. 1825. ඔව් පරිප්පු 80 කට වඩා එකතු එකට. පරිප්පු 500 සීනි 500ද? එතකොට දෙක පයින්නවා. පරිප්පු සීනිද දාන්නේ? දෙකෙන් එකක් දාපන්. පරිප්පු දාපන්. කාල් එකක් පරිප්පු 500 හා පරිප්පු 500 1960යි. අය මොනවද දාන්නේ? 40ට මොකක්ද දාන්නේ? 40ට වෙන ස්ටික් දෙකක් දාන්න. එපා. එපානේ. හ්ම්. ඈ? හ්ම්. ස්ටික් දෙකක් දාන්න දෙනවා. දෙකක් දාන්න බෑ. පුළුවන්. හ්ම්. ආ එකක් නේද? හ්ම්. හරි. හ්ම්. හරියටම 2000යි. ඔව් 60යි 85 එකක් මොකටද ඉතුරු වෙන්නේ? සමානව. යකෝ 130ක ඩිස්කවුන්ට් තියෙනවා. 130ක් ඩිස්කවුන්ට් දාලා දෙන්නේ මහත්තයා. ඉන්න බලන්න නෑනේ. ඒක අර මොකද්ද? හොඳ පෙට්ටියක් තිබුණා මේ. ලොකෝ ඉතින්. එයා බේරන් ගිහලා දෙනවා. පරිප්පු 500ක් දාන්න ඕනේ දාලා දෙන්න. මේක මදිනේ. ඕක මදි. බිල් එක ගන්නව ඈ? මොනවා? බිල් එක ගන්නව ඈ? බිල් එක ගන්න මට මොකද? අර තියාගන්න. මහත්තයා 2000යි ඈ. 130ක් ඩිස්කවුන්ට්. 1980යි දෙන්නේ. ඇයි? මං එහෙම දාන්නේ. ආ මහත්තයා. ඈ? බෑ බෑ ඒක දාන්න බෑ ඒක මදි. ඇති ඇති ඇති. ඇද්ද? උඹ දැන් පරිප්පු ටික කිරුවාද අර? හරි මං දාලා දෙනවා. මේ පරිප්පු කරන්න ඕනේ. පරිප්පු නෑ. අර බලන්න කොච්චර වටිනවද.